කුමන්දාව රාජකීය දන්සලට ඇතුල් වෙන්න හදන්නේ. මේ දන්සලේ එක පැත්තක්. මේ දන්සලේ අනිත් පැත්ත. දෙව්ලොව සක්විති පදවිය දරනා සියලුම දෙවිවරු ගරු සරු. දැන් මේ බත් වර්ග තියෙනවා. මේ කහ බත්, මේක රෝස් පාන්, පොඩි රෝස් පාන්, බේබි රෝස් පාන්, ඊට පස්සේ තෝසේ, චට්නි, සාම්බාරු, කුරක්කන් පැස්ටා, වඩේ, ඊට පස්සේ මේක කොස් නූඩල්ස්. කොස් නූඩල්ස්. දැන් අපි මේ උමන්දාවෙන් අඳුන්වලා දීපු අලුත් කෑම. දැන් අපේ කුරක්කන් පැස්ටා එකත් එහෙම තමයි නේ. ඔව්, මේ කුරක්කන් පැස්ටා එකත් එහෙම. මේක ලංකාවේ තියෙන වෙනස් විදිහේ සුපිරිම පොසොන් දන්සලක්. ඉතින් දහස් ගානකට දෙන දන්සලක් හිතන්න ඔයගොල්ලෝ කොහොමද මේ හැම දෙයක්ම සෞඛ්‍ය ආරක්ෂිතව ලස්සනට පිළියෙල කරලා? සිත පුරේ අද දින වැඩ වෙස. රාජකීය දන්සල කියලා කියන්නේ මෙතන කෑම වර්ගම මං හිතන්නේ 30කට කිට්ටු වෙන තියෙනවා. මෙත් සිත වඩනා මතු සම්මා සම්බුදු බව ලබනා මහබෝසත් සුරිඳේ මෙත් බෝසත් සුරිඳේ.